ආයුබෝවන් සුබ දවසක්. ඉතින් ඇත්තටම අද මේ වීඩියෝ එක අපි කරන්නේ අපේ අලුත් මැණික් පන්තිය පටන් ගන්නවා පෙබරවාරි මාසේ 22 ඉරිදා උදේ 9:30ට සුපුරුදු පරිදි බිංගිරියේදී තමයි අපි මේ මැණික් පන්තිය පටන් ගන්නෙ. ඉතින් විශේෂයෙන් මං නවක ඔයාලට ආරාධනා කරනවා සරලව මැණික් වෙළඳාම පුරුදු වෙලා මැණික් වෙළඳාමට එන්න කැමති අය පමණක් මගේ පන්ති වලට සහභාගී වෙන්න. අපි මූලික දැනුම ප්‍රායෝගිකවම මැණික් වලින් පුහුණු කරන පන්තියක් මේක. විශාල වශයෙන් තාක්ෂණය උපකාර කරගෙන කරන පන්තියක් නෙමේ. මුල් මට්ටමේ සම්පූර්ණ ව්‍යාපාරිකයෙක් බිහි කරන්න අපි මේක කරන්නේ. ඉතින් ඇත්තටම ගොඩක් දක්ෂ ගුරුවරු ඉන්නවා අපේ රටේ තාක්ෂණය යොදාගෙන විශාල වශයෙන් පන්ති පවත්වන. ඉතින් ඒ දැනුම ගන්න කැමති කෙනෙකුට ඒ පන්ති වලට සහභාගී වෙන්න පුළුවන්. නමුත් මගේ පන්තිය ගොඩක් දුරට කරන්නේ සරලව අපි මැණික් වෙළෙන්දෙක් කොහොමද බිහි කරන්නේ, වෙළඳාම කරන්නේ කොහොමද කියන එක තමයි අපි මේක ප්‍රායෝගිකව පුහුණු කරන්නේ. ඉතින් මං ආරාධනා කරනවා මේ පන්තියට ගැලපෙන පිරිස් මගෙත් එක්ක සහභාගී වෙන්න. ලොකු පිරිසක් එක්ක අපි මේ පන්තිය කරන්නේ. මට උවමනා කරලා තියෙන්නේ මැණික් ව්‍යාපාරිකයෙක් මේ රටට බිහි කරන්න. ඒ නිසා අපි ළමයි 4 දෙනෙක් 5 දෙනෙක් එක්ක තමයි මේ වැඩසටහන කරන්නේ. ඒ නිසා ඔයගොල්ලෝ මතක තියාගන්න දවස් දෙකක් අපි බිංගිරේදී මේ ක්ලාස් එක කරනවා. සම්පූර්ණ මැණික් ගැන උගන්වලා ඊළඟට අපි දවස් 4ක් රත්නපුරේදී ප්‍රායෝගික සම්පූර්ණ පොළවල් වලදී මේ මැණික් උගන්වනවා. ඉතින් ඒ නිසා ඔයගොල්ලෝ ඒකට කැමති අය සහභාගී වෙන්න. විශේෂයෙන් ගොඩාක් වියදම් කළා ඔය මැණික් බලන උපකරණ ගන්න එපා මගේ පන්ති වලට එන කවුරුත්. මොකද අපි සරලවම මේක පටන් ගන්න ඕනේ අඩුම වියදමකින්. ගොඩාක් වියදම් නොකර ඔයගොල්ලෝ සරලව මගේ ළඟට එන්න. අපි මුල ඉඳලා මේක කියා දෙනවා මේ මැණික් ව්‍යාපාරිකයෙක් බිහි වෙන්නේ කොහොමද කියලා. විශේෂයෙන් මගේ පෞද්ගලික අත්දැකීම් එක්ක අපි මේ වැඩසටහන කරන්නේ. ඉතින් මේකට කැමති අය මට වේලාසනින් දැනුවත් කරන්න, මොකද ලොකු පිරිසක් ගන්නෙ නැති නිසා. ඉතින් එහෙනම් අපි ආරාධනා කරනවා ඉරිදා දවසකදී අපි මේ පන්තිය හැම වෙලේම පටන් ගන්නවා.